බ්‍රහ්ම රාජයන් වහන්සේ මේ කාරණාව එකම මාර්ගයයි තියෙන්නේ නිවන් දකින්න කියන එක මේ විදිහට පැහැදිලි කරලා තියෙනවා. పూర్ව භාගයේම මෙතන අරමුණු කරලා තියෙනවා. పూర్ව භාගය. මොකද මේ పూర్ව භාගය කියලා මෙතන සඳහන් කරන්නේ? කාය, චිත්ත, ධම්ම, වේදනා. කායානුපස්සන, චිත්තානුපස්සන, ධම්මානුපස්සන, වේදනානුපස්සන. මේ තමයි මේ මාර්ගයේ పూర్ව භාගය. මුල්ම අවස්ථාව කය අනුව බලනවා, සිත අනුව බලනවා, ධර්මතා අනුව බලනවා. මේ වේදනාව අනුව, සැප දුක අනුව කය දිහා බලන්න මෙනෙහි කරන්න පුරුදු වෙනවා. ඒක තමයි పూర్ව භාගයේ මුල් කොටස කියලා සඳහන් කරනවා. పూర్ව භාගය සතිපට්ඨාන මාර්ගයේ ලෝකෝත්තර මාර්ගය නෙමෙයි. මෙන්න මේ పూర్ව භාගය ලෝකෝත්තර මාර්ගයේ එහෙම නෙමෙයි. වෙනතන මේ සතිපට්ඨානයේ ලෝකෝත්තර මාර්ග සිත ගැන පැහැදිලි කරන්නේ නැහැ. ඒක සතිපට්ඨාන භාවනාවේ මොකද පැහැදිලි කරන්නේ? పూర్ව භාග මාර්ගය පිළිබඳව විතරයි පැහැදිලි කරන්නේ. ලෝකෝත්තර මාර්ග සිත ගැන සතිපට්ඨානෙ පැහැදිලි කරන්නේ නැහැ. పూర్ව භාග සිත ගැනයි పూర్ව භාග මාර්ගය ගැන විතරයි පැහැදිලි කරන්නේ. එතකොට ලෝකෝත්තර මාර්ගය ගැන පැහැදිලි කරලා තියෙන්නේ මොකේද? ලෝකෝත්තර මාර්ගය පැහැදිලි කරලා තියෙන්නේ පටිසම්භිදා මාර්ගයේ තමයි ඒ කාරණාව පැහැදිලි කරන්නේ. එතෙන්ට යන්න ඕනේ పూర్ව කොටස තමයි මේ සතිපට්ඨානෙන් හදන්නේ. పూర్ව කොටස ලෝකෝත්තර කොටස නෙවෙයි. ලෝකෝත්තර කොටසත් මෙතන පැහැදිලි කරනවා. නමුත් ඒක හරියටම පැහැදිලි කරන්නේ පටිසම්භිදා මාර්ගයේ පැහැදිලි කරලා තියෙන්නේ. එතෙන්ට යන මාර්ගය තමයි සතිපට්ඨානෙ හදලා තියෙන්නේ කියලා පැහැදිලි කරනවා. මේ పూర్ව භාගයේ නොයෙක් වාරවල పూర్ව භාගයේ නොයෙක් වාරවල යන්න පුළුවන්. ඒ නොයෙක් වාරවල යන්න පුළුවන් කියලා කියන්නේ අපිට කායානුපස්සන, ධම්මානුපස්සන, චිත්තානුපස්සන, වේදනානුපස්සන කියන මේ කාරණාව නැවත නැවත වඩන්න පුළුවන්. අපි කාලයක් වඩාගෙන ගිහින් මග නවත්තනවා. නවත්තලා කාලයක් අතහැරලාම ඉන්නවා. නැවත ආය අවතීර්ණ වෙලා ඒ කාරණා මුදුන්පත් කරන්න ආය පුළුවන්. ආය කාලයක් ඒක පුරුදු කරලා තියෙනවා. මනාව සිතානුව කයානුව අපි එහෙම බලනවා. ආය කාලයක් යනකොට ආය අතහැරලා යනවා. නමුත් ආය කල්පනා කරනවා නෑ මං එදා මේක වැඩුවා. මම මේ කාරණාව ආයෙත් පටන් ගන්න ඕනේ. එහෙනම් නැවත නැවත මේ කාරණාව මේ పూర్ව කොටස නැවත නැවත කෙනෙකුට මේ මාර්ගයේ යන්න පුළුවන් කියලා සඳහන් කරනවා. නමුත් නොඑක් වර යන්න පුළුවන් වුණාට එකම මාර්ගයයි තියෙන්නේ කියන කාරණාව. නොඑක් වර යන්න පුළුවන්. නොඑක් වර මේ කාරණා හතර ඔස්සේ ඇතුල් වෙන්න පුළුවන්. නමුත් එක මාර්ගයයි තියෙන්නේ. ඒ සතිපට්ඨාන මාර්ගය විතරයි. අර අරමුණු හතරෙන් ඇතුල් වෙන්න පුළුවන්. හතරෙන් ඇතුල්ලා ගමන් කරන්න තියෙන්නේ එක මාර්ගයයි. එනතන අතීතයේ හිටියා ඊටාම ත්‍රිපිටකධර ස්වාමීන් වහන්සේලා දෙන්නේ. ස්වාමීන් වහන්සේලා ඕන තරම් හිටියා. මෙතන මේ කාරණාවට පැහැදිලි කරනවා දෙනමක් පිළිබඳව. ත්‍රිපිටක චූල නාග සහ ත්‍රිපිටක චූල සුම්ම මේ එකම මාර්ගයයි තියෙන්නේ කියන කාරණාව පැහැදිලි කරන්න ගේන උදාහරණය මේ තියෙන්නේ. ත්‍රිපිටක චූල නාග කියලා කියන්නේ ශිෂ්‍යයා. ත්‍රිපිටක චූල සුම්ම කියලා කියන්නේ ගුරුවරයා. මේ දෙන්නම දෙන්නට දෙන්නා හරියට ත්‍රිපිටකයේ සහ අට කතාව මනාව ප්‍රගුණ කරලා තියෙන ත්‍රිපිටක ධාරී මේගොල්ලෝ. ඉගෙන ගන්න දෙයක් ඇත්තෙම නැහැ. මුළු ත්‍රිපිටකය ආවර්ජනය කරන්නේ මනසින්. අය පොතක් අල්ලන්නේවත් නැහැ. මුළු ත්‍රිපිටකයම ආවර්ජනය කරන්නේ මනසින්. අන්න එහෙම මහා ධර්ම දරයන් දෙදෙනා එක දවසක් සාකච්ඡාවකට යෙදෙනවා මෙන්න මේ එකම මාර්ගයයි කියන කාරණාව පිළිබඳව. එතනදී මේ ත්‍රිපිටක චූල නාග කියන තෙරුන් වහන්සේ සඳහන් කරනවා මහා සතිපට්ඨානයේ ඇත්තේ
ලෝකෝත්තර මාර්ගයේ పూర్ව භාග කොටස විතරයි කියලා උන්වහන්සේ සඳහන් කරනවා. එහෙම සඳහන් කරන්නේ ත්‍රිපිටක චූල නාග ස්වාමීන් වහන්සේ. මහා සතිපට්ඨානයේ තියෙන්නේ ලෝකෝත්තර මාර්ගයේ పూర్ව භාග කොටස විතරයි. එහෙම සඳහන් කරන්නේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ. ආචාර්ය ස්වාමීන් වහන්සේ කියනවා නැහැ මහා සතිපට්ඨානය කියලා කියන්නේ එහි තියෙන මාර්ගයේ මිස්සකයි. పూర్ව භාගයේ තියෙන්නත් පුළුවන් ලෝකෝත්තර මාර්ගයේ තියෙන්නත් පුළුවන්. චූලනාගයන් වහන්සේ දෙතුන් පාරක් කිව්ව නැහැ ස්වාමීනි මෙහි තියෙන పూర్ව භාග කොටස විතරයි. ආචාර්යයන් වහන්සේ කියනවා නැහැ ආයුෂ්මතුන් මේ මාර්ගයේ මිස්සකයි. ආචාර්යයන් වහන්සේගේ කාරණාව වැරදිච්ච බව ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ දැනගත්තා. දන්නව නිසා නමුත් ගුරු ගෞරවය නිසා නැවත නැවත තර්ක කරලා පැහැදිලි කරන්න ගියේ නැහැ. ඔබ වහන්සේ සඳහන් කරන්නේ එහෙමනම් එසේමයි උන්වහන්සේ නිශ්ශබ්ද වුණා. ගුරු ගෞරවය නිසා. හැබැයි ත්‍රිපිටක චූල සුම්ම කියන ආචාර්යයන් වහන්සේ ජල ස්නානය කරන්න යන වෙලාවේ කල්පනා කරනවා චූල නාග මේ ලෝකෝත්තර මාර්ගයේ పూర్ව මාර්ගයේ තියෙන කියලා සඳහන් කරනවා. ඒ කාරණා මම ආයෙසරයක් විමසන්න ඕනේ. එහෙම කියලා හිතලා මුළු ත්‍රිපිටකයම උන්වහන්සේ මනසින් ආවර්ජනය කරනවා. මේ පැන්සන හෙන්න යන වෙලාව. මේ පැන්සන හෙන්න යන වෙලාවේ මේ ආවර්ජනය කරන්නේ. මුළු ත්‍රිපිටකයම ආවර්ජනය කළා. ආවර්ජනය කරගෙන යනකොට පින්නදෙනී උන්වහන්සේට මෙන්න මේ සතිපට්ඨාන දේශනාවේ මෙන්න මේ කොටස හම්බ වෙනවා. මොන කොටසද? යෝහි කෝචි භික්ඛවේ ඉමේ චත්තාරෝ සතිපට්ඨානේ එවං භාවීය සත්තවස්සානි. මේ අන්තිම කොටස උන්වහන්සේට මුණ ගැහෙනවා. යෝහි කෝචි භික්ඛවේ ඉමේ චත්තාරෝ සතිපට්ඨානේ එවං භාවීය සත්තවස්සානි. මේ කොටස හම්බ වුණාට පස්සේ උන්වහන්සේ කල්පනා කරනවා මට වැරදුනා සත්‍යයි. නමුත් චූලනාගට වැරදුනේ නෑ. චූලනාග සඳහන් කළේ పూర్ව භාග නිමිත්ත විතරයි තියෙන්නේ කියලා పూర్ව මාර්ගයේ විතරයි. මං සඳහන් කළ මිස්සක මාර්ගයේ එහෙනම් වැරදි. තමා විසින් තමාට ලැජ්ජ කරගන්නවා. මෙතන මේ අතීතයේ භික්ෂුන් වහන්සේලා බණ අහන්න හරි කැමතියි. හරිම කැමතියි අතීතයේ භික්ෂුන් වහන්සේලා බණ අහන්න. මේ බණ අහන්න නාද කළාට පස්සේ ආරණ්‍ය වල තියෙනවා gediya ගහනවා කියලා. දානෙට වඩින්න, පින්නපාති වඩින්න, බණ අහන්න යන්න, විහාරයට යන්න, වතට සූදානම් වෙන්න මේ නාද කරන ක්‍රමයක් තියෙනවා. එහෙම බණ අහන්න යන වෙලාවටත් මේ නාදේ කරනවා. ඒ වෙලාවට මේ මහා ස්වාමින් වහන්සේලා ඊටාම ධර්මදර විනයදර ස්වාමින් වහන්සේලා ප්‍රකාශ කරනවලු මමයි ඉස්සරලා යන්නේ අද. සූදානම් වෙලා ඉන්නේ දැන් බණ අහන්න යන්න නාද කරනවා. ඊට කලින් සූදානම් වෙලා ඉන්නේ. සූදානම් වෙලා නාදේ ඇහෙනවත් එක්කම කියනවා මම ඉස්සරලා යන්නේ කියලා යනවා ඉක්මනට. ඒ තරම් බණ අහන්න පුදුමාකාර කැමැත්තක් තිබිලා තියෙනවා. රහතන් වහන්සේලාත් බණ අහලා තියෙනවා. ඒ නිසා අපි කෙසේනම් බණ ඇහිය යුතුද? රහතන් වහන්සේලාත් බණ ඇහුවනම්. එහෙම බණ අහන්න ගිහිල්ලා ස්වාමින් වහන්සේලා ඉන්නේ දේශකයන් වහන්සේගේ පිටිපස්සේ. අනික් ශ්‍රාවකයෝ ඉන්නවා දේශකයන් වහන්සේගේ ඉස්සරහට. ස්වාමින් වහන්සේලා පසකින් ආසන පනවගෙන උන්වහන්සේලා බිම වාඩි වෙලා සද්ධර්ම ශ්‍රවණය කරන්නේ. අනිත් ශ්‍රාවකයෝ ගිහි ශ්‍රාවකයෝ ආදී සියලු දෙනා ඉන්නේ ඉදිරිපසයි සද්ධර්ම ශ්‍රවණය කරන්නේ. මෙන්න මේ ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා ත්‍රිපිටක චූල සුම්ම ස්වාමීන් වහන්සේ ආචාර්යයන් වහන්සේ මට වැරදිච්ච බව පිළිගන්න ඕනේ. තමා විසින් තමාට දඬුවමක් කරනවා. දැන් අපි නම් අපිට වැරදිච්චාම ඒක වැරදුනා කියලා කියන්න කැමතිත් නෑ. හදාගන්න පුළුවන් නම් හැංගිලා හොරෙන් හරි හදාගෙන ඉදිරිපත් වෙන්න ආරිනවා. එහෙම නැත්නම් වැරදුනා කියලා කෙනෙක් කිව්වොත් ඒක පිළිගන්නවත් ඒ තරම් කැමැත්තක් අපි ගාව නැහැ. නමුත් මේ ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා
මේක සියලු දෙනා ඉදිරියේ ප්‍රකාශ කරන්න ඕනේ. බණ අහන්න ආපු අනික් මහා තෙරවරු ඉදිරියේ, බණ අහන්න ආපු ගිහි ජනතාව ඉදිරියේ. දැන් අපිට නම් සමහරලාට එහෙම වෙච්චාම ස්වාමින් වහන්සේලා නම් කාරණා වැරදිච්ච බව දැනගත්තට කමක් නැහැ. නමුත් දායක පිරිස දැනගත්තොත් ඒක තමන්ගේ ආත්ම ගෞරවයට හොඳ නෑ වගේ හිතෙනවා. නමුත් ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා මහා තෙරවරුත් දැනගන්න ඕනේ. මේ බණ අහන්න ආපු ශ්‍රාවක ගිහි ජනතාවත් දැනගන්න ඕනේ. ත්‍රිපිටක චූල සූමයන්ට මේ කාරණා වැරදිලා තියෙන බව. ඒ තමා විසින් තමාට පමුණවා ගන්න දඬුවම. එදා ධර්ම දේශනාව කරන්නෙත් චූලනාග ස්වාමීන් වහන්සේමයි. මේ අතීතයේ 8 වෙනි දවසේ මාසේ 8 වෙනි දවසේ ඊළඟට 14 වෙනි දවසේ සහ 15 වෙනි දවසේ අපිට කියන චාතුද්දසී පන්නරසී කියලා. මාසේ 8 වෙනි දවසයි 14 වෙනි දවසයි 15 වෙනි දවසයි ස්වාමීන් වහන්සේලා සහ ගිහි පිරිස සිව්වණක් පිරිස එකතු වෙලා ධර්ම සාකච්ඡා කරලා ධර්ම දේශනා කරලා තියෙනවා. දැන් ඒ වගේම ධර්ම දේශනාවක් තමයි අද මේ සියලු දෙනාම එකතු වෙලා පැවැත්වෙන්නේ. චූලනාග ස්වාමීන් වහන්සේ තමයි අද දේශනාව කරන්නේ. චූලනාග ස්වාමීන් වහන්සේ ධර්ම දේශනාව ආරම්භ කරන කාල ඝෝෂණය කරනවා. ඒ වෙලාවේ චූල සුම්මු ස්වාමීන් වහන්සේ පිටිපස්සේ ඉඳලා කතා කරනවා. ඇවත් චූලනාගයන්. චූලනාගයන් වහන්සේට ඇහෙනවා මගේ ආචාර්යයන් වහන්සේගේ හඬ ඇහුණි. එහෙම කල්පනා කරලා පිටිපස්සේ හැල්ල බලනවා. තමන් වහන්සේගේ පිටිපස්සේ ආසනයේ තමයි ගුරුවරයා ඉන්නේ. ඒ නිසා හැල්ල බලනවා. හැල්ල බලන වෙලාවේ උන්වහන්සේ ප්‍රකාශ කරනවා මේ සතිපට්ඨානේ චූල නාග දැක්ක పూర్ව මාර්ගයේ පමණයි පෙර කොටස පමණයි සතිපට්ඨානේ තියෙන්නේ. චූල නාග ඔබ සඳහන් කරපු పూర్ව කොටස පෙර කොටස පමණයි මේ සතිපට්ඨානේ තියෙන්නේ. මම සඳහන් කරපු මිස්සක මාර්ගයේ මේ සතිපට්ඨානේ නැහැ. මොකද මෙතන සඳහන් කළා ඒවං භාවේයං සත්තවස්සානි ලෝකෝත්තර මාර්ග සිත ඉපදුනා නම් ලෝකෝත්තර මාර්ගයට පිවිසෙන්නේ නැතුව අවුරුදු 7ක් ලෝකෝත්තර සිත පවතින්නේ නැහැ. ඒ කාරණාව මෙතනින් හම්බ වෙනවා. ලෝකෝත්තර සිත අවුරුදු 7ක් පවතින්නේ නැහැ. ලෝකෝත්තර සිතට එළඹුණා නම් ලෝකෝත්තර මාර්ගයට එළඹෙනවා කියන කාරණාව. එතනින් තීරණය කරගන්නවා මට වැරදුනා කියලා. ඒ නිසා කියනවා චූලනාග ඔබ කියපු කාරණාව හරි මං කියපු කාරණාව වැරදි. මෙතන තියෙන්නේ పూర్ව භාග කොටස පමණයි. අන්නේ කාරණාවයි අපි මුලින් ශේපත් කළේ සතිපට්ඨානයේ තියෙන పూర్ව මාර්ග කොටස විතරයි කියන කාරණාව. මේ ආර්යයන් වහන්සේ ඒ කාරණාව අවබෝධ කරලා අවබෝධ වෙලා මේ සියලු දෙනා ඉදිරියේ ඒක ප්‍රකාශ කළේ. තනියම නෙමෙයි සියලු දෙනා ඉදිරියේ ප්‍රකාශ කළේ. හැමෝටම ඇහෙන්න හැමෝටම දැනෙන්න. පින්නත ඊළඟට සඳහන් කරනවා ඒකායනෝ මග්ගෝති උච්චතිති පුබ්බ භාගේ සතිපට්ඨාන මග්ගෝ. මෙවැනි වූ භික්ෂුන් වහන්සේලාටත් මේ ධර්මයේ පැටළුණා නම් මුළු ත්‍රිපිටකයේම දරණ භික්ෂුන් වහන්සේලාටත් මේ ධර්මයේ පැටළුණා නම් අනාගතයේ මගේ සහෝදර ස්වාමීන් වහන්සේලාට මේ ධර්මයේ බොහෝ පැටලෙන්න පුළුවන් කියලා චූලනාග ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා. අනාගතයේ මගේ සහෝදර ස්වාමීන් වහන්සේලාට මේ කාරණාව නොපැටලෙන්න මනාව මේක අධ්‍යයනය කරගන්න පහසු වෙන්න මේ පැටලිලි සහිත ස්තැන් ලිහලා නිදොස් කරලා තියන්න ඕනේ කියලා උන්වහන්සේ තීරණය කරනවා. ඒකායනෝ මග්ගෝති උච්චතිති පුබ්බ පයෝග සතිපට්ඨාන මග්ගෝ. මේ සතිපට්ඨාන සූත්‍ර ඛණ්ඩයෙන් ඒ කාරණාව පෙන්වනවා. මාර්ගයන් අතරින් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශ්‍රේෂ්ඨයි. එකම මාර්ගයයි තියෙන්නේ. මේ මාර්ගයන් අතරින් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශ්‍රේෂ්ඨයි. සත්‍යයන් අතරින් චතුරාර්ය සත්‍ය ධර්මයේම අග්‍රයි. සියලු ධර්මයන්ට විරාගයම ශ්‍රේෂ්ඨයි. මාර්ගයන් අතරින් ආර්ය අෂ්ටාංගික මාර්ගයම ශ්‍රේෂ්ඨයි.
සත්‍යයන් අතරින් චතුරාර්ය සත්‍යයම ශ්‍රේෂ්ඨයි. ධර්මයන් අතරින් විරාගයම ශ්‍රේෂ්ඨයි. දෙපා ඇත්තවුන් අතරින් කවුරු ශ්‍රේෂ්ඨද? පිළිතුර අපි වචනයක් පාවිච්චි කරනවා දීපජෝත්තම කියලා. දීපජෝත්තම. කාටද මේ දීපජෝත්තම කියන වචනේ පාවිච්චි කරන්නේ? දෙපා ඇත්තවුන් අතරින් බුදුරජාණන් වහන්සේම ශ්‍රේෂ්ඨයි කියන කාරණාව චූලනාග ස්වාමීන් වහන්සේ මනාව අවධාරණය කරලා තියෙනවා. එයමයි මාර්ගය වෙන්නේ, වෙනත් මාර්ග නැහැ. දර්ශනයාගේ පිරිසිදු බව පිණිස ඒ මාර්ගයේම නුඹලා පිළිපදිව් දුක නැති කිරීම පිණිස දැක්ම පිරිසිදු කර ගැනීම සඳහා මෙන්න මේ මාර්ගයේම පිළිපදින්න කියලා සඳහන් කරනවා. දුක්ඛ සන්තං කරිස්සති. දුක නැති කිරීම සඳහා මේ එකම මාර්ගයේ පිළිපදින්න උන්වහන්සේ නැවත වතාවක් සිහිපත් කරලා තියෙනවා. නැත්නම් මෙතන මග්ගෝ යන මේ සඳහන් කරන්නේ මොන මාර්ගයේද? නිර්වාණයට ගමන් කරන අර්ථයෙන් නිර්වාණයට කැමති පුජ්‍යලයා යා යුතු මාර්ගය නිර්වාණය තම යා යුතු මාර්ගය නිර්වාණය දියුණුව යයි සලකන පුජ්‍යලයා යා යුතු එකම මාර්ගයේ අර්ථයෙන් මේකට මාර්ගය කියලා කියනවා. දියුණුව හොයාගෙන යන පුජ්‍යලයා යා යුතු එකම මාර්ගය මෙන්න මේ සතිපට්ඨාන මාර්ගයයි. එතන සඳහන් කරන්නේ මොන දියුණුව හොයාගෙන යන පුජ්‍යලයා පිළිබඳවද? ලෝකෝත්තර දියුණුව හොයාගෙන යන පුජ්‍යලයා යා යුතු එකම මාර්ගය මේ සතිපට්ඨාන මාර්ගයයි කියලා මෙතන පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට පින්නතුනි මෙතන දීර්ඝ විස්තරයක් තියෙනවා මේ අට කතාවත් එක්ක. සත්තානං විසුද්ධිය රාගාදි මලේහි අවිජ්ජා විෂම ලෝභාදී. සත්‍යයන්ගේ විසුද්ධිය පිණිස, ඒ කියන්නේ සත්‍යයගේ පිරිසිදු වීම පිණිස, රාගාදී කෙලෙස් මලයන් දුරු වීම පිණිස, සත්‍යයගේ පිරිසිදු වීම පිණිසත් රාගාදී කෙලෙස් මලයෙන් පිරිසිදු වීම පිණිසත් අවිජ්ජා. මොකද්ද මේ අවිජ්ජා කියලා කියන්නේ? දැඩි ලෝභය. අවිජ්ජා කියලා කියන්නේ දැඩි ලෝභය. එතකොට විෂම ලෝභය. මොකේද විෂම ලෝභය කියලා කියන්නේ? මෙතන සඳහන් කරනවා අවිජ්ජා විෂම ලෝභාදී. අවිජ්ජා කියලා කියන්නේ දැඩි ලෝභය. ඊළඟට විෂම ලෝභය කියලා සඳහන් කරන්නේ අන්‍යයන්ට අයිති වස්තුව ගැන ඇති ලෝභය. තමන්ගේ වස්තුව ගැන තියෙන ලෝභය නෙමෙයි, අනුන්ගේ වස්තුව ගැන තියෙන ලෝභයට කියනවා විෂම ලෝභය කියලා. විෂම ලෝභය කියලා. උපක්ඛිලේසේහි කිලිට්ඨ චිත්තං සත්තානං විසුද්ධත්තානං. මෙවැනි වූ දැඩි ක්ලේශයන්ගෙන් කිලිටු වූ සිත් වලින් යුක්තව සත්වයන්ගේ පිරිසිදු වීම පිණිස තතාහි ඉමිනාව මග්ගේ ඊතෝ සතසහස්ස කප්පාදිකානං චතුන්නං අසංකේයානං උපරි ඒකස්මින් යේව කප්පේ නිබ්බන්ති. එම නිසා මේ මාර්ගයෙන් මෙතෙන් පටන් ලක්ෂයක් අධික වූ සතර අසංඛ්‍යයකට පෙර, මෙතෙන් පටන් ලක්ෂයක් අධික වූ සතර අසංඛ්‍යයකට පෙර, ඒ කියන්නේ මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂයක් ඉක්මවුණු තැන එකම කල්පයට ඉපදුන ලද, එකම කල්පයට ඉපදුන ලද තණ්හංකර, මේදංකර, සරණංකර, දීපංකර බුද්ධ ආදීන් කତ୍වා නාකේ බුද්ධ ආදීන් කତ୍වා. තණ්හංකර, මේදංකර, සරණංකර, දීපංකර ආදී වූ බුදුරජාණන් වහන්සේලා මුල් කොට
ශාක්‍ය මුනි පරියෝසානා අනේකේ සම්මා සම්බුද්ධෝ ශාක්‍ය කුලයෙන් පැවිදි වූ උතිම් වූ මුනි නමින් හඳුන්වන්නා වූ ශාක්‍ය කුලයෙන් පැවිදි වූ මුනි නමින් හඳුන්වන්නා වූ අපගේ භාග්‍යතුන් වහන්සේ අවසන් කොට ඇති මේ කාරණාව අපි පින්නතුන් වැටහුණාද දන්නේ ටිකක් ගැඹුරුයි. මීට මහා කල්ප අසංඛ්‍ය 4,01,000කට පෙර එකම කල්පයක පහළ වුණ බුදුරජාණන් වහන්සේලා 4 නමක්. තණ්හංකර, දීපංකර, සරණංකර ආදී බුදුරජාණන් වහන්සේලා මෙයින් මහා කල්ප අසංඛ්‍ය 4,01,000කට පෙර ඒ කාරණාව අපිට පැහැදිලි වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ දීපංකර බුදුරජාණන් වහන්සේගෙන් නියත විවරණ අරගෙන මහා කල්ප අසංඛ්‍ය 4,01,000ක් පාරමිතා ධර්ම සම්පූර්ණ කළා. එහෙමනම් දීපංකර බුදුරජාණන් වහන්සේගෙන් නියත විවරණ අරගෙන මහා කල්ප අසංඛ්‍ය 4,01,000ක් පාරමිතා සම්පූර්ණ කළා කියන්නේ මේ දීපංකර සරණංකර මේධංකර කියන බුදුරජාණන් වහන්සේලා මහා කල්ප අසංඛ්‍ය 4,01,000කට පෙරයි පහළ වෙලා හිටියේ. එතකොට එතන ඉඳලා මේ මහා කල්ප අසංඛ්‍ය 4,01,000කේ මෙතෙක් පහළ වුණ අන්තිම බුදුරජාණන් වහන්සේ අනාගතයට පහළ වෙයි. මෙතෙක් පහළ වුණ අන්තිම බුදුරජාණන් වහන්සේ අපගේ භාග්‍යතුන් වහන්සේ අවසන් කොට ඇති නොඑක් භාග්‍යතුන් වහන්සේලා නොඑක් සිය ගණන් පසේ බුදුරජාණන් වහන්සේලා එහෙනම් දැනට මේ මහා කල්ප අසංඛ්‍ය 4,01,000කේ පහළ වෙච්ච අන්තිම බුදුරජාණන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේ. ඊළඟට අතීතයේ පහළ වුණ සහ අනාගතයේ පහළ වෙන නොඑක් බුදුරජාණන් වහන්සේලා සහ පසේ බුදුරජාණන් වහන්සේලා අනේක සතා පච්චේක බුද්ධා ගණේ යත්තං වීතිවත්තා ආර්ය ශාවකා ගණනපතං වීතිවත්තා ආර්ය ශාවකා. මොකද්ද මේ ගණනපතං කියලා කියන්නේ? මුළු දෙරණ පතේම කියන එක. ගණනපතං. මේ කාරණාව පැහැදිලි කරනවා. ගණනපතේ ඉක්මවන ලද අසංඛ්‍ය ගණන් ආර්ය ශ්‍රාවකයන් වහන්සේලා කියන මේ ඉමේ සත්තා සබ්බේ චිත්තමලං පාවාහේත්වා පරම විසුද්ධින් පත්තා මේ සියලු ලෝකසිතෙහි ඇති සියලු ලෝභසිතෙහි ඇති කෙලෙස් මලයන් සෝදා හරිමින් ඉවත් කරමින් පරම විසුද්ධියට පාත්‍ර වූසේක. ලෝක ධාතුවේ පහළ වුණ මීට මහා කල්ප අසංඛ්‍ය 4,01,000කට කලින් පහළ වුණ බුදුරජාණන් වහන්සේලා කෙරවල ඇති අපේ බුදුරජාණන් වහන්සේ ලෝක ධාතුවේ පහළ වුණ අනන්ත බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා සියලු දෙනාම ඉමේ සත්තා මේ සියලුම ශාස්ත්‍රඥ වහන්සේලා සබ්බේ චිත්තමලං පවාහේත්වා සියලු දෙනාගේම සිතෙහි ඇති මේ කෙලෙස් මල චිත්ත මලං පවාහේත්වා කෙලෙස් මල දුරුකොට පරම විසුද්ධින් පත්තා මේ සියල්ලෝම සිතෙහි ඇති කෙලෙස් මලයන් සෝදා හරිමින් ඉවත් කරමින් පරම විසුද්ධියටපත් වූසේක. ඒ මේ සතිපට්ඨාන මාර්ගය ඔස්සේ ගමන් කිරීම තුළින්මයි. ඒක මේ විදිහට සඳහන් කරනවා රූපේන සංකිලිට්ඨේන සංකිලිස්සන්ති මානවා. රූපය කිලිටු වීමෙන් මේ සත්වයා කිලිටු වන්නාහ. රූපේ සුද්ධේ විසුද්ධන්ති අනක්කතං මහේසිනා. රූපේ පිරිසිදු වීමෙන් සත්වයා පිරිසිදු වන්නාහ. රූපේ කිලිටු වීමෙන් සත්වයා කිලිටු වන්නාහ. රූපේ පිරිසිදු වීමෙන් සත්වයා පිරිසිදු වන්නාහ. එහෙම වෙන්න පුළුවන්ද? රූපේ කිලිටු වීමෙන් සත්වයා කිලිටු වෙනවා. රූපේ පිරිසිදු වීමෙන් සත්වයා පිරිසිදු වෙනවා. සඳහන් කරනවා
භාග්‍යතුන් වහන්සේ කොතනකවත් එහෙම දේශනා කරලා නැහැ. රූපේ කිලිටු වීමෙන් සත්‍යය කිලිටු වෙනවා. රූපේ පිරිසිදු වීමෙන් සත්‍යය පිරිසිදු වෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ කොතනවත් දේශනා කරලා නැහැ. චිත්තේ සංකිලිටේන සක්කිලිස්සන්තිමානවා. සිත කිලිටු වීමෙන් මේ සත්‍යය අපිරිසිදු වෙනවා. සිත පිරිසිදු වීමෙන් සත්‍යය පිරිසිදු වෙනවා. චිත්තේ සුද්ධේ විසුද්ධන්ති ඉති උත්තං මහේසිනු. සිත පිරිසිදු කල්හි සත්‍යය පිරිසිදු වෙනවා. මෙහෙම දේශනා කරන ලද්දී ඒ මහා ඍෂීන් වහන්සේ විසින් මෙසේ දේශනා කරන ලදී. එහෙමනම් ඇඟට මොනවා වුණත් මනා සිහියක් පවත්වන්න පුළුවන් නම් රහත් වෙන්න පුළුවන් කියන කාරණාවයි මේ කියන්නේ. ඇඟ කුණු වුණත් කමක් නැහැ. සිත කුණු නොවි තියෙනවනේ. ඇඟ කුණු වුණත් කමක් නැහැ. හිත කුණු වෙන්නේ නැතුව තියෙන්න ඕනේ. හිත නරක වෙන්නේ නැතුව තියෙන්න ඕනේ. හිත අපිරිසිදු වෙන්නේ නැතුව තියෙන්න ඕනේ කියන කාරණාව පැහැදිලි කරනවා. ඉතින් අපි ගැන අපි සාමාන්‍යයෙන් කල්පනා කරලා බලහම අපේ ඇඟ නම් බොහොම පිරිසිදුයි. නමුත් අපේ හිත බොහොම අපිරිසිදුයි. එහෙමනම් බලාපොරොත්තු වෙන තැනට මේ මාර්ගයෙන් යන්න බෑ. ඇඟ අපිරිසිදු වුණාට කමන්නේ. සිත පිරිසිදු නම් මාර්ගයේ යන්න පුළුවන්. ඇඟ පිරිසිදු වෙලා හිත අපිරිසිදු වෙලා මාර්ගයේ යන්න බෑ කියන කාරණාව මෙතන පැහැදිලි කරනවා. පින්නතුනේ මේ කාරණාව චූලසීහනාද සූත්‍රයෙන් මනාව ඔප්පු කරලා පැහැදිලි කරලා තියෙනවා. ඊට අමතරව සඳහන් කරනවා මේ ආනාපාන සතිය මනාව දැනගෙනම වැඩි යුතුයි. මන්ද බෝසතාණන් වහන්සේ මේ භාවනාව වැඩුවේ අන්තිමට. ආනාපාන සතිය මනාව ධර්ම කාරණාව දැනගෙන මාර්ගයේ පිරිසිදු කරගෙන මාර්ගයේ ගමන් කරමින්ම වඩන්න ඕනේ භාවනාව. මේකෙන් කියනවා ජීවිතේ වඩන්න අන්තිමට වඩන්න ඕනේ භාවනාව තමයි ආනාපාන සතිය කියලා. ඇයි ආනාපාන සතිය අන්තිමට වඩන්න ඕනේ? එහෙනම් මේ බෝසතාණන් වහන්සේ සියල්ලේ පරතරයට යමින් ඉදිරියෙම ගමන් කරපු බෝසතාණන් වහන්සේ කොයි විදිහටද මේ භාවනාවට අවතීර්ණ උනේ කියන කාරණාව මෙතන පැහැදිලි කරනවා. සියලු දෙනාගේම අවබෝධය සඳහා මේ කාරණාව දැනගන්න එක හරි වටිනවා. ඒක සඳහන් කරනවා දීඝනිකායේ සීලඛණ්ඩ අට කතාවේ මෙන්න මේ විදිහට ඒක පැහැදිලි කරනවා. අපි ඒක අටුවා විස්තරේම සාකච්ඡා කරමු බොහෝ දිනාගේ යහපත පිණිස. අට කතාවේ සඳහන් කරන්නේ අසංඛ්‍ය 4 ලක්ෂ 1ක් පාරමී පුරලා රාජමාලිගාවේ ඉඳලා අවුරුදු 29ක් කාලයක් අසමාන සැප වෙන කෙනෙකුට නැති උපරිම සැපයක් අවුරුදු 29ක් කාලයක් මේ මාලිගාව තුල සැප සහිතව ගත කරලා මාලිගාව අතහැරලා අබිනිෂ්ක්‍රමණය කරලා අනෝමා නදී තීරයේ පැවිදි වෙලා වසර 6ක් දැඩි වීරිය වඩලා සුජාතා සිටු දිනේගේ දිව්‍ය ඕජස් සහිත මදු පායාසයේ වළඳලා හකුරු ගිතෙල් වෙඬරු මීපැණි සහිතව තමයි මේ කිරිබත හදලා තියෙන්නේ. මේ විශේෂයෙන් මේ කිරිබත හදන හැටි වෙනම සඳහන් කරලා තියෙනවා. මේ කිරිබත සුජාතා සිට දුව පූජා කළා. ඒ කිරිබත පරිභෝජනය කරලා දකුණේ සිට මදක් උතුර දෙසින් නැති බෝධි මණ්ඩලයට පිවිසලා ඇසතු රුක්ෂ මූලයෙන් ඇසතු රුක්ෂ බෝධිරාජානන් වහන්සේ දක්ෂිනා වර්තව තෙවරක් පැදකුණු කරලා ඊශාන දෙසින් හිටගෙන තන ඇතිරිල්ල අතුරලා දකුණ උතුර බටහිර බලලා තමයි මේ තන ඇතිරිල්ල අතුරන්නේ. ඊශාන දෙසින් හිටගෙන බෝධිය තුන් වතාවක් ප්‍රදක්ෂිනා කරලා දකුණු පැත්තයි උතුරු පැත්තයි බටහිර පැත්තයි බලනවා. එහෙම බලනකොට මොකද වෙන්නේ? උන්වහන්සේට තේරෙනවා නිකන් ලෝකෙ පැද්දෙනවා වගේ. නිකන් අර වතුරේ දාලා තියෙන යමක හිටගත්තාම ඒක පැද්දෙනවා වගේ මේ
දකුණ දිහා බලහමත් උතුර දිහා බලහමත් බටහිර දිහා බලහමත් උන්වහන්සේට පේනවා නිකන් ලෝකෙ පැද්දෙනවා වගේ. ලෝකෙ පැද්දෙනවා කියලා කියන්නේ මෙතන සුදුසු නෑ වාඩි වෙන්න කියන එකයි. ඊට පස්සේ තමයි පෙරදිග දිහා බලන්නේ. නැගෙනහිර දිහා බලනකොට ලෝකේ නිශ්චලයි, ස්ථිරයි. අර පැද්දෙන ස්වභාවය නෑ. අන්න ඊට පස්සේ තමයි ඊශාන පැත්තේ ඉඳලා බටහිර පැත්තට මුහුණලා වාඩි වෙන්න කටයුතු තියාගෙන ඉඳ තියාගෙන මේ තනකොළ ටික අතුරන්නේ. සොත්තිය බමුණ දුන්න තන මිටි 8. මේ වෙලාවේ වෙනතුනි 14 රියන් වජ්‍රාසනය පහළ වෙනවා. රියන් 14යි. වජ්‍රාසනය බෝධි මණ්ඩලයේ මුල පහළ වෙනවා. එතෙක් බෝධි මූලයේ තිබුණා මිසක් වජ්‍රාසනයේ තිබුණේ නැහැ. මේ වෙලාවේ තමයි වජ්‍රාසනය පහළ වෙන්නේ. ඊළඟට සඳහන් කරනවා පල්ලංකේ එළලා මේ වජ්‍රාසනයේ උඩ පල්ලංකේ එළලා මේ පල්ලංකේ එළන හැටි වෙනම සඳහන් කරනවා. තිසන්දි පල්ලංකය කියලා සඳහන් කරනවා මේ පල්ලංකයට. තිසන්දි පල්ලංකය. පල්ලංකය කියන්නේ තමන් වාඩි වෙන්න එලා ගන්න පත්කඩිය හෝ හංකඩ හෝ බිම වාඩි වෙන්න එළන යම් එළන දෙයක් පල්ලංකය. එතකොට මේකට තිසන්දි පල්ලංක කියලා කියන්නේ ඇයි? මේ රෙදි කැල්ල නමලා තියෙන නැත්නම් මේ පල්ලංකේ නමලා තියෙන මුළු තුනක් හිටින්න. දැන් අපි පාවිච්චි කරන ලේන්සුව එක මුල්ලකින් අල්ලලා අනිත් මුල්ලට ලං කරාම අපිට තේරෙනවා මුළු තුනක් හිටින්න ඒක නැමෙනවා. එහෙනම් අන්න ඒ වගේ තිසන්දි පල්ලංකයේ නම් පල්ලංකේ එල්ලලා තියෙන මේ විදිහට මුළු තුනක් හිටින්න තමයි පල්ලංකේ එල්ලලා තියෙන එකට තමයි මේ තිසන්දි පල්ලංකය කියලා සඳහන් කරන්නේ. කොන් තුනක් ඇති නිසා තිසන්දි කියලා සඳහන් කරනවා. හැබැයි මේක සඳහන් කරලා නැහැ දීගනිකාට කතාවේ මේක තියෙන්නේ අටුවාවේ තවත් තැනක. මේ සඳහන් කරන විස්තරය ගාව මේ තිසන්දි පල්ලංකය ගැන සඳහන් කරන්නේ නැහැ. ධර්මයේම තවත් තැනක තමයි පල්ලංකේ එලා අපි හැටි වෙනම පැහැදිලි කරලා තියෙන්නේ. නැත්නම් අපි අය දීගනිකාට කතාව අරගෙන මේ කාරණාව හෙව්වොත් මේ තිසන්දි පල්ලංකය කියන වචනේ හම්බ නොවෙන්න පුළුවන්. ඊළඟට සඳහන් කරනවා චතුරංග සමන්නාගත වීර්ය අදිෂ්ඨාන කරලා මෙන්න මේ කර්මස්ථානයේ මුලින්ම වඩලා වීර්ය අදිෂ්ඨානයෙන් අදිෂ්ඨාන කරලා ස්වර්ණ පීඨයක තැන්පත් කළ රිදී කඳක් හා සමාන රියම් 50ක් උස ඇති බෝ කඳට පිට තියලා මේ 14 රියන් වජ්‍රාසනයේ උඩ වාඩි වෙන්නේ බෝධින් වහන්සේ. එතකොට කොහොමද තියෙන්නේ කියලා සඳහන් කරනවා. සුදු පාටයි. රියම් 50ක් උසයි බෝධින් වහන්සේ. හරියට මේ රත්තරන් වූ භාජනයක හිටවලා තියෙන රිදී පාට ස්වර්ණ පීඨයක තැන්පත් කළ රිදී කඳක් හා සමාන රියම් 50ක් උස බෝධින් වහන්සේට පිටුපාලා වාඩි වුණාම උඩින් මණික් කුඩයක් දරා සිටින්නාසේ ඇති බෝධි ශාඛා හිසට උඩින් තියෙනවා. බෝධි අතු හරියට කොයි වගේද පේන්නේ? උන්වහන්සේගේ හිසට ඉහළින් මණික් කුඩයක් අල්ලගෙන ඉන්නවා වගේ. මේ ස්ථානයේදී ස්වර්ණ වර්ණ චීවරයේ භාග්‍යතුන් වහන්සේ පොරවලා ඉන්න චීවරයේ රත්තරන් පාටයි. පබළුමෙන් බෝධි අංකුර වැටෙද්දී සූර්යයා බැස යන්න කලින් බෝධි අංකුර වැටෙද්දී සමහරවිට මෙතන බෝධි අංකුර පබළුමෙන් වැටෙන කියලා සඳහන් කළේ කොළ වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් දලු කොළ බෝධියේ දලු කොළ දිග යනකොට තියෙනවා පොඩි කොපුවක්. අන්න ඒ කොපු වෙන්නත් පුළුවන්. පබළුමෙන් බෝධි අංකුර පැටෙද්දී සූර්යයා බැස යන්න කලින් මර්ධනය කළ ප්‍රථම යාමේ පුබ්බේ නිවාසානුස්සති ඥානය අනුස්මරණය කරලා කවුද මර්ධනය කළේ? සූර්යයා බැස යන්න කලින් මාරයා මර්ධනය කරනවා. මාරයා මර්ධනය කරලා ඉදිරි මඟ පිරිසිදු කරනවා. ඉදිරි මඟ පිරිසිදු කරලා තමයි පුබ්බේ නිවාසානුස්සති ඥානය අනුස්මරණය කරලා මධ්‍යම යාමේදී දිබ්බ චක්කු ඥානය ලැබලා සියලු බුදුරජාණන් වහන්සේලා මෙන් අලියම් කාලයේ පටිච්ච සමුප්පාද ඥානය විමර්ශනය කරනවා. එහෙම නැත්නම් පටිච්ච සමුප්පාද ඥානයට බැස ගන්නවා. එම නිසා තරමක්
ආනාපාන ධානයේ උපදවලා පටිච්ච සමුප්පාද ඥානයට බැහැලා තමයි ආනාපාන සතිය වඩන්න පටන් ගන්න. එතකොට මුලින්ම මෛත්‍රී කර්මස්ථානයෙන් තමයි මේක පටන් ගන්න. මෛත්‍රී කර්මස්ථානයෙන් පටන් අරගෙන පටිච්ච සමුප්පාදය මෙනෙහි කර කර ආනාපාන ධානයේ උපදවලා එය පාදක කරලා විපස්සනා වඩලා මාර්ග පටිපාටියෙන් අධිගමනය කරන ලද සිව්වන මාර්ගයෙන් සියලු කෙලෙස් කපලා සියලු බුද්ධ ගුණයන් ප්‍රතිවේද කරලා සර්වඥතා ඥානය ලබාගත් බව සඳහන් කරනවා. එතකොට මේ කාරණාව සඳහන් කළේ මේ විදිහටම මේ මහා පුරුෂෝත්තමයන්න් වහන්සේ පවා ආනාපාන සතිය පාවිච්චි කරලා තියෙන්නේ අන්තිමට සියලුම දේවල් ප්‍රගුණ කරලා සියලුම දේවල් සම්පූර්ණ කරලා අනිකුත් ලබාගත යුතු සියලු ධර්මතාවයන් උපදවලා පටිච්ච සමුප්පාදයට අවබෝධ කරලා තමයි ආනාපාන සතිය වඩන්න පටන් ගන්න තියෙන්නේ. ඉතින් එතකොට අපිට අද කොච්චර වැරදීමක් වෙලාද අපි මොකක්ද කරන භාවනාව කියලා ඇහුවොත් එකපාරම කියන්න ලෑස්ති වෙන්නේ ආනාපාන සතිය කියලා. ඉතින් අපිට කොහෙන් මාර්ගයේ වැඩෙයිද? එතෙන්ට යන්න තව කොච්චර දේවල් සම්පූර්ණ කරන්න තියෙයිද? එහෙම කරන්න ගියොත් වෙන්නේ කවදාවත්ම පාසල් අධ්‍යාපනය ලබන්නේ නැතුව එකපාරම උපාධියක් ලියන්න හදනවා වාගේ වැඩක් වෙන්නේ. කවදාවත් ඒක සාර්ථක වෙන්නේ නැහැ කියන කාරණාව මෙතන පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට මෙතන ආහාරයෙන් පිරිසිදු කරන්නේ ශරීරය. නමුත් මේ කියන සුද්ධිය ශරීරය පිරිසිදුනාට විතරක් සත්‍යය කවදාවත් පිරිසිදු වෙන්නේ නැහැ කියන කාරණාව අපව සඳහන් කරනවා. එහෙනම් සිත පිරිසිදු වීමෙන් පමණමයි මේ මාර්ගය සම්පූර්ණ කරගත යුත්තේ කියන කාරණාව අවබෝධයෙන්ම මේ ආනාපාන සතිය වඩන්න සූදානම් වෙන තැන කර්මස්ථානීය පැහැදිලි කරනකොට සාකච්ඡා කරනවා. මේකේ කර්මස්ථානීය අපි තාම සාකච්ඡා කළේ නැහැ. ආනාපාන සති කර්මස්ථානීය කොහොමද වඩන්නේ කියලා ඒක ඉදිරියට සාකච්ඡා කරන එක හොඳයි කියලා හිතෙනවා. මොකද අපි සාකච්ඡා කරපු කොටසත් තරමක් ගැඹුරු කොටසක්. එනිසා එකපාරක් ඇහුවා කියලා එකපාරම ධාරණය වෙන්නේ නැති කොටසක් තමයි අපි මෙතෙක් කියලා සාකච්ඡා කරපු කොටස. ඒ නිසා අපහසුයි වගේ තේරුණා මදි වගේ කියන හැඟීම් මුහුණු වලින් ටිකක් පේනවා. නමුත් නැවත නැවත මේක මෙනෙහි කරනවා. අහනකොට නැවත අපිට ඒක මනාව වැටහෙන්න පටන් ගන්නවා. එතන ඊළඟට අපි මේ සතිපට්ඨාන කර්මස්ථානයේ සාකච්ඡා කරන්න පටන් ගත්තම වෙලාවේ ශෝක පරිද්දවාණං සමතික්කමාය මේ කාරණාව සඳහන් කළා. දැන් එතකොට මෙතෙක් මේ සඳහන් කරපු කරුණු ඔක්කොම එතෙන්ට එනකන් අර මහරහතන් වහන්සේලා උදාහරණ ගෙනහැර දක්වමින් කරුණු කාරණා සහිතව පැහැදිලි කරපු කොටස් තමයි නැවත නැවත මේ කාරණාව තහවුරු කරන්න අපි සාකච්ඡා කරපු කොටස් තමයි මේ ගොඩාක් පැහැදිලි කරගන්න යෙදුනේ. මෙතන ඉන්සා සඳහන් කරනවා ශෝක පරිද්දවාණං සමතික්කමාය කියන කාරණාව ශෝකය හා පරිදේවය කුසලයේ සහිතව ජය ගන්නවා කියන කාරණාව. ශෝක පරිද්දවාණං කියන කාරණාව අපි එදා මුලින් සිහිපත් කළා. මොකේද මේ ශෝකය කියලා කියන්නේ? හිතේ ඇතිවෙන වේදනාවට. ශෝකය කියලා කියන්නේ හිතේ ඇතිවෙන වේදනාව. එතකොට දුක්ඛය කියලා කියන්නේ කයේ ඇතිවෙන වේදනාවට. දුක්ඛ කියලා කියන්නේ කයේ ඇතිවෙන වේදනාව. ශෝක කියලා කියන්නේ හිතේ ඇතිවෙන වේදනාව. පරිදේවය කියලා කියන්නේ වචනේ කියා දුක ප්‍රකාශ කිරීම. කෑකෝ ගහ වචන කිය එක වචන නන්දොඩොඩොඩ දුක ප්‍රකාශ කරන එකට පරිදේවය කියලා කිව්වා. එහෙනම් ශෝක පරිද්දවාණං සමතික්කමාය මේ ශෝකය හා පරිදේවය කුසලයේ සහිතව ජය ගන්නවා කියන කාරණාව මෙන්න මේ මාර්ගයේ භාවිතයට ඊටාම වටිනවා. ශෝකය හා පරිදේවයේ කුසලයේ සහිතව මොකද්ද මේ කුසලයේ සහිතව සන්තති මහ ඇමතියා සමතික්‍රමණය කිරීම. සන්තති මහ ඇමති
ශෝකය සමතික්‍රමණය කිරීම කියන කාරණාව මෙතන පැහැදිලි කරනවා අපිට මේක තේරුම් ගන්න පහසු වෙන්න. සමතික්‍රමණය කරනවා. නැත්නම් ශෝකය සහ පරිදේවය නැති කරලා දානවා. ඊළඟට පටාචාරාවගේ පරිදේවය සමතික්‍රමණය කිරීම උදාහරණ ලෙස පෙන්වනවා. සන්තති මහ ඇමතියාගේ ශෝකය සමතික්‍රමණය කිරීමත් පටාචාරාවගේ පරිදේවය සමතික්‍රමණය කිරීමත්. දැන් අපිට ඒක පොඩ්ඩක් වැටහෙන්න ඇති ටිකක් කියලා මට හිතෙනවා. පටාචාරාවගේ පරිදේවය දැන් අපි සඳහන් කළා වචන කියා දුක් වෙනවා. එතකොට පටාචාරාවගේ දරුවෝ නැති වෙච්ච නිසා එයා වචන කියා කෑ ගහ ඇඬුවා. දෙමව්පියෝ හාගෙන ගිහින් බලහම දෙමව්පියොත් නැහැ. ඊට වඩා වේදනාවයි තවත් කෑ ගහ අඬනකොට උමතු තත්වයට පත් වෙච්ච නිසා ශරීරයේ ඇඳුම් පවා ඉවත් වෙලා තිබුණා. ඒකවත් හරියට මතකයක් නැති තත්වයට. එහෙමනම් පරිදේවය. මෙන්න මේ උදාහරණ දෙක පෙන්නනවා. සන්තති ඇමති ශෝකය පරිදේවය කරපු ආකාරය. ශෝකය සමතික්‍රමණය කරපු ආකාරය. මොකද්ද මේ සන්තති ඇමතිගේ කතාව? කොසල් රජු රජකම් කරන කාලේ කොසල් රාජ්‍යයේ එක ප්‍රත්‍යන්ත දේශයක ඇති වුණා යුද්ධයක්. රජු මේ සන්තති ඇමතිට බාර දුන්නා මේ කැරැල්ල මර්ධනය කරලා එන්න කියලා. අමාත්‍යවරයා ගිහිල්ලා ඊට පහසුවෙන් කැරැල්ල මර්ධනය කෙරුවා. කැරැල්ල මර්ධනය කරලා ඇවිල්ලා රජුරන්ට ප්‍රකාශ කළා ස්වාමීනි කැරැල්ල මර්ධනය කළා. රජුරන්ට හරි සතුටුයි මේ කැරැල්ල මර්ධනය කිරීම පිළිබඳව. ඒ නිසා රජුරෝ සිංහාසනේ නැගිටලා සන්තති අමාත්‍යයට සිංහාසනේ බාර කළා දවස් 7කට. දවස් 7කට සන්තති ඇමති රජ කළා. ඊටාම දක්ෂ නාටිකාංගනාවක් මෙයාට ලබලා දුන්න මේ 7 දවසම මේ ඇගෙන් ගීසින්දු අහමින් සතුටු වෙන්න කියලා. අපිට සන්තති ඇමති උදේ ඉඳලා රැ වෙනකම්ම මද්ද්‍රව්‍ය පාවිච්චි කරනවා. ඒ බලාපොරොත්තු නෙවෙයි තමයි රජකම හම්බ වෙයි කියලා. රජකම හම්බුණා හරි සතුටුයි. උදේ ඉඳලා රැ වෙනකම් මද්ද්‍රව්‍ය පාවිච්චි කරනවා. මේ නාටිකාංගනාව හැමදාම ඔහු සතුටු කරනවා. දැන් 7 වෙනි දවසේ මට අද විතරයි රජකම තියෙන්නේ. මේ නාටිකාංගනාවත් ඊටාම දක්ෂයි. ඇය තමන් දන්න සියලුම ශිල්ප ඥාන දක්වමින් 7 වෙනි දවසේ සන්තති ඇමතිව සතුටු කරන්න නර්තනයක් ඉදිරිපත් කරමින් හිටියා. ඒ අතර ඇති වෙන කුසේ වේදනාවක් නිසා ඇය ඒ වේදනාවෙන්ම නටන අතරතුරම මැරෙනවා. මෙන්න මේ කාරණාව සන්තති අමාත්‍යයට දරා ගන්න බැරුව යනවා. දැඩි දුකක් ඔහුට ඇති වෙනවා. දැඩි ශෝකයක් ඔහුට ඇති වෙනවා. ඒකට හිතටනේ රිදෙන්නේ. දැන් මේ ඊටාම සමීප කෙනෙක් නැති වෙච්චාම ඇඟට නෙමෙයි රිදෙන්නේ හිතට. ඒ නිසා ඒකට කියනවා ශෝකය කියලා. මෙයාට දැඩි ශෝකයක් ඇති වුණා. ඒ ශෝකය ඇති වෙච්ච නිසා මෙයා කල්පනා කරනවා කවුරු ගාවටද යන්නේ මේ ශෝකය නැති කරගන්න. හරි වටින ප්‍රකාශයක්. හරි වටින කල්පනාවක්. මේ ශෝකය නැති කරගන්න කවුරු ගාවටද යන්නේ. ඇයි ඒකේ තරම් වටිනවා කියලා කිව්වේ? අපිට දුකක් ශෝකයක් ඇති වෙච්ච වෙලාවට අපිට හිතෙනවද මේ ශෝකය නැති කරන්න නම් භාග්‍යතුන් වහන්සේ ළඟට ගියොත් පුළුවන්. අපිට ශෝකයක් ඇති වෙච්ච වෙලාවට මතක් වේවිද බුදුරජාණන් වහන්සේ. අපිට මතක් වේවිද ධර්මයේ. අපිට මතක් වේවිද සතිපට්ඨාන මාර්ගයේ මෙහෙම කියලා තියෙනවානේ ශෝක පරිද්දවාණං සමතික්කමාය. මේ කොහොමද මේ ශෝකයේ පරිදේවේ සමනය කරන හැටි සතිපට්ඨාන මාර්ගයේ කියලා තියෙනවානේ. මගේ මේ ශෝකය නැති කරගන්න මම සතිපට්ඨාන මාර්ගයේ භාවිතා කළ යුතුයි කියලා අපිට කවදාවත් කල්පනා වෙන්නේ නැහැ. නමුත් සන්තති ඇමති කල්පනා කරනවා මේකෙන් මිදෙන්න භාග්‍යතුන් වහන්සේ ළඟට යා යුතුයි. එහෙනම් බොහොම උසස් මානසිකත්වයක්. එහෙම තීරණය කරලා භාග්‍යතුන් වහන්සේ ළඟට මෙයා ගියා. යං පුබ්බේ තං විසෝදයේ පච්චාතේ මාතු කිංචනං. භාග්‍යතුන් වහන්සේ සන්තති ඇමතිට ප්‍රකාශ කරනවා යං පුබ්බේ තං විසෝදයේති පච්චාතේ මාතු කිංචනං. මොකද භාග්‍යතුන් වහන්සේ මෙයාට මේ කියන්නේ? යමක් පෙර තිබුණද එයින් සිත පිරිසිදු කරනවා.
යමක් පෙර තිබුණද එයින් සිත පිරිසිදු කරනවා. අනාගතයේ කෙරෙහි ඇල්මක් නැති කරනවා. මැද්ද අල්ලා නොගෙන සිටුව. යමක් පෙර තිබුණද එයින් සිත පිරිසිදු කරනවා. පෙර යමක් තිබුණා නම් ඒ කියන්නේ පෙර ඔබ ගාව මේ නාටිකාංගනාවක් ගැන ලොකු බැඳීමක් තිබුණේ නැහැ. ඒ නිසා ඔබට මහලුකුවට දුකක් ඇති වෙන දෙයක් තිබුණෙත් නැහැ. නමුත් ඔබට මගදී මැද කාලයේ මේ නාටිකාංගනාවක් හම්බ වෙලා මේ දවස් 7ක් වගේ කාලයක් තුල තමයි ඇය ගැන මේ තරම් ලොකු බැඳීමක් ඇති වෙලා තියෙන්නේ. එහෙමනම් පෙර යමක් තිබුණාද ඒ විදිහටම සිත පිරිසිදු කරගන්න මැද අල්ලගන්න එපා. අගත් ඒ වගේම අතහැරලා දාන්න. මැද අල්ල නොගෙන සිටුව අනාගතයේ කෙරෙහි ඇලීමක් නැති කරවන්න මැද අල්ලගන්න එපා. පෙර අතාරින්න අනාගතය අල්ලගන්න එපා. අතීතයේ වෙච්ච දේවල් ඔක්කොම අතහැරලා දාන්න. අතීතයේ වෙච්ච දේවල් කල්පනා කරන්න ගියහම හිත ඇතුලේ බුරබුරා ශෝකේ නැගෙන එක නෙවෙන්නේ. දුක ඇති වෙන එක නෙවෙන්නේ. ඒ නිසා අතීතය කියලා කියන්නේ මලකඳ. ඒක සදාහටම අතීතය අතහැරලා දාන්න. අනාගතේ මොකවත්ම අල්ලගන්න එපා. මැද්දත් අතහැරලා තියන්න. එතකොට දුකක් නැතුව ජීවත් වෙන්න පුළුවන් සියල්ල අතහැරලා යොහු ඉන්නේ බොහොම නිදහසේ මේ ජීවත් වෙන මේ ෂණය ලස්සන කරගෙන ජීවත් වෙන්න උත්සාහ කළා නම් ඉතින් ෂණය කොයි ෂණයේ මාව නැති වෙයිද දන්නේ නැහැ. ඒ නිසා මේ ෂණය අතීතේකුත් නැහැ අනාගතේකුත් නැහැ. මට තියෙන්නේ මෙන්න මේ ගෙවිලා යන තප්පරය විතරයි. මේ තප්පරේ මං සතුටින් ඉමු. එහෙනම් මේ තප්පරේ මං සතුටින් ඉන්නවා නම් කවදා හරි නිමාව උදා වෙනකම් මම ඉන්නේ සතුටින්. සන්තති අමාත්‍යයට මේ කාරණාව භාග්‍යතුන් වහන්සේ ප්‍රකාශ කළා. අතීතය වර්තමානයේ අනාගතය යන කාල තුනම අත්හරින්නයි මේ පැහැදිලි කළේ. මේ දේශනාව අවසානයේ අහසට නැගලා 이르දි දක්වනවා. මේ ප්‍රකාශය අහලා සන්තති ඇමති රහත් වෙනවා. කොහොමද රහත් උනේ? සඳහන් කරනවා අලංකතෝ චේපි සමං චරෙය්‍ය සන්තෝ දන්තෝ නියතෝ බ්‍රහ්මචාරී සබ්බේසු භූතේසු නිදාය දණ්ඩං සෝ බ්‍රාහ්මනෝ සෝ සමනෝ සභික්ඛු. සඳහන් කරනවා දණ්ඩ වර්ගයේ මේ කාරණාව සඳහන් කරන්නේ. සමපද පාළියේ දණ්ඩ වර්ගයේ උදේ ඉඳලා රැය වෙනකම්ම බීලා හිටපු මිනිසෙක් මේ. ආගිතුන් වහන්සේ ගාවට යන වෙලාවෙත් උදේ ඉඳලම මෙයා බීලා ඉන්නේ. අලංකතෝ චේපි සමංචරිය. සියලු තමන් අලංකාර වුණ ඇඳුම් ආයත්තන් සියලු රාජ ආභරණ සහිතවයි භාග්‍යතුන් වහන්සේ ළඟට ගියේ. ඒ සියල්ල සහිතවම තමයි රහත් වෙන්නේ. එකක්වත් ගලවලා තිබ්බේ නෑ. මේ ඔටුන්න එපා, මාල එපා, වලලු එපා. එකක්වත් ගලවලා තිබ්බේ නෑ. අලංකතෝ ජීවි සමංචරිය. අලංකාර වෙච්ච ද්‍රව්‍ය සියල්ල දරාගෙනමයි රහත් වෙන්නේ. රහත් වෙලා ඉවර වෙලා බැලුවා ආයුෂ කොච්චරද කියලා. මගෙත් ආයුෂ ඉවරයි. අර කාන්තාවගේ ආයුෂ ඉවර වෙනවත් එක්කම වගේ තමයි ආයුෂ ඉවර වෙමින් තියෙන්නේ. දැන් මගෙත් ආයුෂ ඉවරයි. අහසට පැන නැගලා 이르දි දක්වනවා. භාග්‍යතුන් වහන්සේට වඳිනවා. අහසට නගිනවා, බහිනවා, භාග්‍යතුන් වහන්සේට වඳිනවා. මෙහෙම කරලා අහසදීම පිරිනවම් පානවා. ධාතුන් වහන්සේලා විසිරලා යනවා. මෙයාගේ ශෝකය සමතික්‍රමණය කරගන්න භාග්‍යතුන් වහන්සේව සොයාගෙන ගියපු නිසා එයාට ඒ ශෝකය දිනන්න පුළුවන් වුණා. වෙනත් ඊළඟට කතා කළේ පටාචාරාවගේ පරිදේවය. පටාචාරා තමන්ගේ දරුවොත් නැති වෙලා, මව්පියොත් නැති වෙලා. ඒ නිසා ඊටාම දුක් සහිතව, ශෝක සහිතව, පරිදේවයකින් යුක්තව වැළපෙනවා. මෙහෙම වැළපි භාග්‍යතුන් වහන්සේ ළඟට අන්තිමට යන්නේ භාග්‍යතුන් වහන්සේ ළඟට. මෙතන පෙන්눔 කරනවා ඇය තම පුතාගෙන අසමින් විලාප දෙමින් පරිදේවයෙන් යුක්තව භාග්‍යතුන් වහන්සේ ගාවට යනකොට නසන්ති පුත්තා තානාය
න පිතා නාපි බද්දවා අන්තකේ නාදී පන්තස්ස නත්ති ඥාති සුතානතා තම පුතාටවත් ආරක්ෂාව සපයන්න බෑ. මරණය ග්‍රහණය කරපු තැන තම පුතාටවත් ආරක්ෂාව සපයන්න බැහැ කියන කාරණාව මේ සඳහන් කරන්නේ. මරණයට වෙලාව ඇවිල්ලා කොයි ක්‍රමයෙන් හරි මැරෙනවා. තමන්ගේ පුතාටවත් තමන්ට පුතාගේ මරණය නවත්තන්නත් බැහැ. පුතාට මගේ මරණය නවත්තන්නත් බැහැ. මට තාත්තගේ මරණය නවත්තන්නත් බැහැ. තාත්තට මගේ මරණය නවත්තන්නත් බැහැ. මේ කාරණාව මෙතන සඳහන් කරනවා. පුතාටවත් ආරක්ෂාව සපයන්න බෑ. තම පියාටවත් ආරක්ෂාව සපයන්න බෑ. තමන්ගේ ඥාතීන්ටවත් ආරක්ෂාව සපයන්න බෑ. මේ මායя යම් තැනක ග්‍රහණය කළා නම් කිසිම කෙනෙකුට ආරක්ෂාව සපයන්න බෑ කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මේ කාරණාවේදී තමන්ට පුතාට තමන්වත් ආරක්ෂා කරන්න බෑ. මේ කාරණාව අවබෝධ වුණාම පටාචාරව සෝවාන් භාවයටපත් වෙනවා. මේ කාරණාව විතරක් අවබෝධ කරලා පටාචාරව සෝවාන් වුණාද? එතකොට පටාචාරාවගේ පෙරපින් මොකවත්ම නොතිබී මේ කාරණාවෙන්ම පටාචාරාව සෝවාන් වුණාද? එහෙනම් පටාචාරාවගේ පෙර බොහෝ පින් තිබුණා. ආයෙත් මේ සසර හැටිත් කියනවා. නමුත් තමන්ගේ gedara බැල මෙහෙවරකම් කරමින් හිටපු සේවකයාත් එක්ක අනියම් සම්බන්ධතාවයක් ඇති කරගෙන ගෙදරින් ගිහිල්ලා තමයි මේ අත්පත් කරගත්තා කියන දුක අත්පත් කරගත්තා කියලා අපි දන්නේ. නමුත් ඒක සමහර විට ඒක තමයි ඉරණමේ ස්වභාවය. ඒක ඉරණමේ ස්වභාවය. එතකොට මේ එසේ මෙසේ කෙනෙක්ද මේ විදිහට ගිහිල්ලා තියෙන්නේ? මේ විදිහට මේ gedara වැඩකාරයත් එක්ක මව්පියන්ට නොකියා ගිහිල්ලා තියෙන්නේ මහා කල්ප ලක්ෂයක් පෙරම් පුරලා ඉන්න කෙනෙක්. සංසාරේ නම් කොහොමද කියන කාරණාව අපිට ආපහු ප්‍රත්‍යක්ෂ කරනවා. මොනවටද මහා කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තියෙන්නේ? ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකගේ ශාසනයේ විනයධර භික්ෂුණීන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලබන්නයි මහා කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තියෙන්නේ. නිකම්මත් නෙමේ විනයධර භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලබන්නේ. එහෙම කෙනෙක් පටාචාරාව කියලා කියන්නේ. නමුත් වැළපි තමයි භාග්‍යතුන් වහන්සේ ගාවට යන්නේ පරිදේවය. මේ පරිදේවය නැති කරන්න භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ කාරණාවයි සඳහන් කරලා තියෙන්නේ. මේ කාරණාවෙදි පින්නතුනි ඊළඟට අපිට යලිත් පැහැදිලි කරලා තියෙනවා මේ අනුකම්පාව කියන කාරණාවත්. අනුකම්පාව. භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව පැහැදිලි කරලා දෙනවා. විශේෂයෙන් ප්‍රඥාව නිසා ඒ අයට භාග්‍යතුන් වහන්සේ ගාවට යන්න ඕනේ කියලා මතක් වුණා. මේ දුක ශෝකය පරිදේවේ නැති කරන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේට විතරයි කියලා ඒ අයට මතක් වුණා. අපි අතරින් කාටද මේ දුක ශෝකයේ වැඩියෙන් දැනෙනකොට භාග්‍යතුන් වහන්සේ මතක් වෙලා භාග්‍යතුන් වහන්සේ සිහිපත් කරලා එතෙන්ට යන්න හිතුනේ. තම භාග්‍යතුන් වහන්සේගේ ධර්ම කාරණාවක් හිතලා මරණයේ දුක පවා අතහැර ගන්න පුළුවන් උනේ කාටද කියන කාරණාව අමුතුවෙන් අපි විසින් විමසලා බලන්න ඕනේ. ඊළඟට පින්නතුනේ මේ කාරණාව තවත් භාග්‍යතුන් වහන්සේටත් ධර්මයටත් කොතරම් අපි දුරින්ද ඉන්නේ කියන කාරණාවත් ආපහු පැහැදිලි කරනවා. භාග්‍යතුන් වහන්සේටත් ධර්මයටත් අපි බොහෝම දුර ඉන්න නිසා තමයි මේ දුකක් ශෝකයක් පරිදේවයක් ඇති වෙච්චාම අපිට ධර්මය මතක් වෙන්නේ නැත්තේ. අපි ඊටාම දුර ඉන්න නිසා. ළඟයි නම් අපිට එසැනින් ශෝකේ දුරු කරගන්න මතක් වෙන්නේ භාග්‍යතුන් වහන්සේමයි කියන කාරණාව සිහිපත් කරලා තියෙනවා.